සාදුකාර පවත්වන්න. අපි කාගේත් උත්සාහය වෙන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයට අනුව බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකත්වයේ උපදවා සම්පූර්ණත්වයට පත් කරගන්නට. මක්නිසාද ඒ ශ්‍රාවකත්වයේ තුල තමයි දෙවියන් වේවා මිනිසුන්ට වේවා යම්තාක් දුක් තියෙනවා නම් ඒ සියලු දුකෙන් නිදහස් වෙන එමෙතන නිදහස් වීම තිබෙන්නේ ශ්‍රාවකත්වයේ තුල. ශ්‍රාවක නොවන කිසිවෙකුට එමෙතන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක නොවන කිසිවෙකුට දුකෙන් නිදහස් වීමක් ලබන්න බෑ. බලන්න එතන මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා කොතරම්ම වාසනාවන්ත කෙනෙක්ද. ශ්‍රාවකත්වයට වන්දනා කරන්නේ ඒකයි. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකීන්ට දුර තබා වන්දනා කරනවා. නේද? දොහොත් මුදුනේ තබා වන්දනා කරනවා. අතීතයේ විසූ ශ්‍රාවකීන්ටත් අනාගතයේ පහළ වන ශ්‍රාවකීන්ට වර්තමානයේ සිටින වැඩ සිටින ශ්‍රාවකීන්ට ඒ විදිහට මේ ශ්‍රාවකීන් කෙරෙහි අතිශය ගෞරව ආදරයෙන් වන්දනා කරනවා, නමස්කාර කරනවා, පුද සත්කාර දෙනවා. මක්නිසාදේ ශ්‍රාවකත්වයේ උතුම් ශ්‍රේෂ්ඨයි. කුමක් නිසාදේ උතුම් බව ශ්‍රේෂ්ඨ බව තිබෙන්නේ? ශ්‍රාවකයා කියන්නේ දුකෙන් නිදහස් වීම දුකෙන් නිදහස් වුණ එහෙම නැත්නම් දුකෙන් නිදහස් වීම පිණිස මගට පිළිපන් අය. දුක විඳිමින් දුකෙහිම ගිලී සිටිනවා නම් යම් කෙනෙක් ඔහු දෙවි කෙනෙක් වේවා, මිනිසෙක් වේවා, එහෙම නැත්නම් දෙවියන් අතර අග්‍ර රජ කෙනෙක් වේවා, මිනිසින් අතර අග්‍ර රජ කෙනෙක් වේවා, ඔහු දුක තුල නම් ඉන්නේ, දුක විඳිමින් නම් ඉන්නේ, දුක වඩමින් ඉන්නවා නම්, දුකෙහිම ඇලී ගැලී වාසය කරනවා නම්, එහි නිදහස් වීමක් ගැන ඔහුට හිතා ගන්නවත් පුළුවන් කමක් නැත්නම් ඔහු ශ්‍රේෂ්ඨ වෙන්නේ නැහැ. එතකොට බලන්න ශ්‍රේෂ්ඨ වෙන්නේම දුකින් නිදහස් වීමට හැකියාව තියෙන, දුකින් නිදහස් වුණ කෙනා. ඒ නිසායි ශ්‍රාවකත්වය අග්‍ර වූ වන්දනාවට සුදුසු දෙයක් විදිහට භාග්‍යවතුන් වහන්සේ පෙන්නන්නේ. ඒකයි බුදුරජාන් වහන්සේගේ ශාසනය ගැන දන්නා සක්‍ර දෙවියන් පවා එළව සිට මෙහි සිටින ශ්‍රාවක වූ උපාසක උපාසිකාවන්ට පවා සක්‍ර දෙවියන් වඳින්නේ ඒකයි. ඒ නිසා මේ උතුම් ශ්‍රාවකත්වයේ පිණිස අප කවුරුත් උත්සාහ කළ යුතුයි. මක්නිසාද මේ උතුම් බව තිබෙන්නේ දුකෙන් නිදහස් වීම මිසක වෙන අන්දයක් නොවන බවත් මතක තියාගන්න. ශ්‍රාවකත්වය කියලා කියන්නේ වෙනත් කිසිම ලැබීමකට වෙනත් මේ ලාභ සත්කාර ආදී දෙයක් සඳහා පවතින දෙයක් නෙමෙයි. දුකෙන් නිදහස් වීම පමණමයි එහි තිබෙන අර්ථය, එහි තිබෙන පරමාර්ථය, එහි තිබෙන ඉලක්කය. ඒ නිසා තමයි මේ ශ්‍රාවකත්වය තව තවත් අගේ වෙන්නේ, බබලන්නේ. වෙනත් ලාමක වූ අපේක්ෂා කිසිමක් නැහැ ශ්‍රාවකත්වයේ තුල. දුකෙන් නිදහස් වීම කියන ඊ타ත්ම ශ්‍රේෂ්ඨ අරමුණ පමණයි තමාගේත් අනුන්ගේත් දුකින් නිදහස් වීම ශ්‍රාවකයා තුල තිබෙන අරමුණක්. ඒ නිසා ඒ ශ්‍රේෂ්ඨත්වයේ කවදාවත් ලෝකේ පිරිහිලා යන්නේ නැහැ. ඒක කාලයත් සමග පරණ වෙලා දැන් ඒ ස්වභාවය නැහැ කියන එක පත්‍රපත් වෙන්නේ නැහැ. දැන් සක්‍රයා කලක් ගියන් පස්සේ යා ඒ සක්‍ර භාවයෙන් චුත වුණාන් පස්සේ ඉවරයි. නේද? බ්‍රහ්මියත් එහෙමයි. බ්‍රහ්ම ලෝකෙන් චුත වුණාන් පස්සේ ආපහු එයා නොවැදගත් මිනිසෙක්. රජ කෙනෙක් රජකමින් අයින් වුණාන් පස්සේ නොවැදගත්. නමුත් ශ්‍රාවකයා කවදාවත් ඒ ස්වභාවයෙන් අයින් වෙලා යන්නේ නැහැ. ශ්‍රාවකත්වය කියලා කියන්නේ පරම අග්‍ර වූ ස්වභාවයක්. ඒ නිසා ඒ ශ්‍රේෂ්ඨ වූ ශ්‍රාවකත්වයේ පිණිස අප කවුරුත් බුදුරජාන් වහන්සේගේ මඟ පෙන්වීම අනුගමනය කළ යුතුමයි. බුදුරජාන් වහන්සේ පෙන්වන්නේ ධර්මය, චතුරාර්ය සත්‍ය ධර්මය පුරුදු කර ගැනීම පිණිස විශිෂ්ට ඥානය එහෙම නැත්නම් ඊතා පිරිසිදු සිතින් උපදව ගත්තා වූ විශිෂ්ට ඥානයක් තිබිය යුතුයි කියලායි භාග්‍යවතුන් වහන්සේ පෙන්වන්නේ. සාමාන්‍ය නුවණින් ධර්මාබෝධය ලබන්න බෑ. සාමාන්‍ය නුවණින් මෙලව රජ කෙනෙක් වෙන්න පුළුවන්, මෙලව බලවතෙක් වෙන්න පුළුවන්, මෙලව එහෙම නැත්නම් මේ ලෝකෙම යටත් කරගෙන එහෙම නැත්නම් මේ ලෝකෙම පාලනය කරන සක්විති රජ කෙනෙක් දක්වාත් සාමාන්‍ය නුවණැත්තාට පුළුවන් දියුණු කරන්න. එහෙම නැත්නම් මේ දෙදෙව්ලොවට අධිපති සක්‍රයා වෙන්න පුළුවන්. අනිකුත් දිව්‍ය ලෝකවල ඒ රජවරු බවට පත් වෙන්න පුළුවන් සාමාන්‍ය නුවණ භාවිත කරලා.
බ්‍රහ්ම ලෝකේ මහා බ්‍රහ්මයා වෙන්න පුළුවන්. ඒ වගේ මේ ලෝකේ යම්තා තනතුරු තානාන්තර තිබේද ඒ සියල්ල ලබන්න පුළුවන් සාමාන්‍ය නුවණ පාවිච්චි කරලා. නමුත් බුදුරජාණන් වහන්සේ නමක් වෙන්නේ සාමාන්‍ය නුවණ ඉක්මවා ඇති කරගත්ත උපදවාගත්ත විශිෂ්ට ඥාණයෙන් ලෝකය අවබෝධ කරගෙනයි. පසේ බුදුරජාණන් වහන්සේත් එහෙමයි. විශිෂ්ට ඥාණයෙන් තමයි ධර්ම අවබෝධය කරන්නේ. ඒතර මේ භාගතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝ රත්නයේ ශ්‍රාවකීන් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිවණක් ශ්‍රාවකීන්ම ඒ ශ්‍රාවකත්වය ඇති කරගන්නේ විශිෂ්ට ඥානයෙන් යුක්තව. සාමාන්‍ය නුවණින් ශ්‍රාවකත්වයට පත් වෙන්න බෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්වූ භාගතුන් වහන්සේගේ ධර්මයේ තුල තිබෙන ධර්මතා 4 ගැන අපි යලි යලිත් මතක තියාගන්න ඕන. මොනවද අවබෝධ කළ යුතු ධර්මයක් තිබෙනවා. බුදුරජාණන් වහන්සේ ශාසනය තුල අවබෝධ කළ යුතු ධර්මයක් තිබෙනවා. ප්‍රහාණය කළ යුතු ධර්මයක් තිබෙනවා. ප්‍රගුණ කළ යුතු ධර්මයක් තිබෙනවා. සාක්ෂාත් කළ යුතු ධර්මයක් තිබෙනවා. ඒ අවබෝධ කළ යුතු ධර්මය අවබෝධ කර ගැනීම පිණිස විශිෂ්ට ඥානයේ තිබිය යුතුයි. විශිෂ්ට ඥානයෙන් යුක්තවයි ඒ ධර්මය අවබෝධ කරගන්න තිබෙන්නේ. ඒ තමයි පංච උපාදානස්කන්ධය. ප්‍රහාණය කළ යුතු ධර්මයේ ප්‍රහාණය කරන්න තිබෙන්නේ විශිෂ්ට ඥානයෙන් යුක්තවයි. ඒ ප්‍රහාණය කළ ධර්මයේ තමයි අවිද්‍යාවත් භව තණ්හාවත්. ඊළඟට සාක්ෂාත් කළ යුතු ධර්මයේ සාක්ෂාත් කරගන්න තිබෙන්නේ විශිෂ්ට ඥානයෙන් යුක්තවයි. ඒ තමයි විද්‍යාව සහ විමුක්තිය කියන ධර්මය. ප්‍රගුණ කළ යුතු ධර්මයේ ප්‍රගුණ කරන්න තිබෙන්නේ කළ යුත්තේ විශිෂ්ට ඥානයෙන් යුක්තව. ඒ තමයි සමතේ සහ විදර්ශනාව. උතර බලන්නේ ධර්මතා 4 පිණිස 4ටම විශිෂ්ට ඥානය තිබිය යුතුයි. විශිෂ්ට ඥානයකින් තොර කෙනා ඒ ධර්මයන් වලට සමීප වෙන්නේ නැහැ ඔහුගේ සිත. ඒ නිසා අප මේ භාගතුන් වහන්සේගේ අවබෝධය, භාගතුන් වහන්සේගේ දන්නා බව අපි පිළිගත යුතුයි. මක් නිසාද භාගතුන් වහන්සේ තමයි ලෝකයේ ප්‍රථමයෙන්ම කිසි කෙනෙකුට ගේ උදව්වක් උපකාර නැතුව තමන් වහන්සේගේ දැනුමෙන්ම තමන් වහන්සේ උත්සාහයෙන්ම ඒ විශිෂ්ට ඥානයෙන් යුක්තව අවබෝධ කළ යුතු ධර්මය අවබෝධ කළේ, ප්‍රහාණය කළ යුතු ධර්මය ප්‍රහාණය කළේ, සාක්ෂාත් කළ යුතු ධර්මය සාක්ෂාත් කළේ, ප්‍රගුණ කළ යුතු ධර්මය සම්පූර්ණයෙන් ප්‍රගුණ කළේ අපගේ භාගතුන් වහන්සේ තමයි ප්‍රථමයෙන්. ඉන්පසු භාගතුන් වහන්සේගේ අවවාදය එලෙසම පිළිගත් සීලු දෙනාම ඒ විශිෂ්ට ඥානයෙන් යුක්තව ධර්මාබෝධයට සුදුසුකම් ලැබුවා, ධර්මාබෝධ කළා. එතකොට මේ අද දවසේ වුණත් යම් කෙනෙකු බුදුරජාණන් වහන්සේගේ වචනේ පිළිපදිනවා නම් ඔහු ඒකාන්තයෙන්ම විශිෂ්ට ඥානය උපදවා ගැනීම පිණිස සමර්ථයි, වාග්ය සම්පන්නයි. ඒ භාගතුන් වහන්සේගේ වචනේ පිළිපදින මිනිසෙක් වේවා, දෙවි කෙනෙක් වේවා, ඕනම කෙනෙක් විශිෂ්ට ඥානයෙන් අවබෝධ කළ යුතු ධර්මය අවබෝධ කරගන්නට වාසනාව තියෙනවා. ප්‍රහාණය කළ යුතු ධර්මයේ ප්‍රහාණය කරගන්නත් එයාට වාසනාව තියෙනවා. සාක්ෂාත් කළ යුතු ධර්මයේ සාක්ෂාත් කරගන්නත්, ප්‍රගුණ කළ යුතු ධර්මයේ ප්‍රගුණ කරගන්නත් ඒ භාගතුන් වහන්සේගේ වචනේ පිළිපදින, ඒ වචනේ අත් නොහැර අගය කරන, ඒ වචනේ පිළිපදින ඕන කෙනෙකුට පුළුවන්කමක් තිබෙනවා. දෙවියන් සහ මනුස්සයන්ට. වෙන අයට පුළුවන්කමක් නැහැ නේද? ඒ නිසා මිනිස් ලෝකයට ආපු අපිට එහෙනම් ඒ වාසනාව නැහැ කියලා කියන්න බෑ. අපි ළඟ තිබුණොත් තියෙන දුර්වලකම, අපිට ඒ වාසනාව නැති කරන්න තිබෙන ප්‍රධාන දුර්වලකම, ප්‍රධාන බාධාව තමයි ඒ බුදුරජාණන් වහන්සේගේ වචනේ පිළිගන්න සිත අකමැතිකම. ඒ සිතට ඉඩ නොදී යුතුයි. බුදුරජාණන් වහන්සේගේ වචනේ බය නැතුව පිළිගන්නේ. බුද්ධ වචනේ පිළිගන්න කෙනාට සිතෙහි පිරිසිදු බව, පාරිශුද්ධ භාවය ඇති කරගන්න පුළුවනි. ඒ පිරිසිදු සිතෙහි ධර්මාබෝධයේ පිණිසවන ඒ විශිෂ්ට ඥානෙ ඉපදෙනවා. ඒක ස්වභාවයක්. සාරවත් පොළවේ කටුපඳුරු ආදී අයහපත් දේවල් අයින් කරාම සරු භෝගේ වගා කරන්න පුළුවන්. ඒක පුළුවන් වෙනවා. මොකද විශිෂ්ටයි මේ පොළව. ඒ පොළව નિසරු වෙන්නේ නැහැ. ඒ නිසා සිතෙහි තියෙන નિසරු බවට හේතුව සිතෙහි අයහපත් දේ තිබීම. සිතේ අයහපත් දේවල් තියෙන තාක් සිත નિසරු බිමක් වාගේ. අන්නේ අයහපත් දේවල් බැහැර කරන් පස්සේ සිත සාරවත්. ඒ සරු පොළවේ දහම් බීජ රෝපණය කරගන්න පුළුවන්. ධර්මය පිහිටනවා. ධර්මයේ වැඩි ඵල සහිත දෙයක් බවට පත් වෙනවා. ඒ කවදත් සිදු වෙන එකක්. ඒ නිසා අපි මේ භාග්‍යතුන් වහන්සේගේ වචනය යලි යලි
සිහි කරමින් ඒ වචනය අත්නොහැර පරිහරණය කරන්න ඕන, පුරුදු කරගන්න ඕන. භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ ධර්මය පුරුදු කර ගැනීම පිණිස වඩාත් වැදගත් වෙන්නේ, මූලික වෙන්නේ සීලය. සීලය මත පිහිටා තමයි ධර්මයේ තුල උපදවන සීලුම යහපත් දේ උපදව ගන්න තිබෙන්නේ. සීලය මහ පොළොව වගේ කියලායි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. භාගතුන් වහන්සේ පෙන්නනවා මේ මහ පොළොව මත මහා බල සම්පන්න කර්මාන්ත ආදී පිහිටවන මිනිස්සු නේද? මහා බලවත් ගොඩනැගිලි, මහා බල සම්පන්න දේවල් මේ මහ පොළොව මත ගොඩනගනවා. ආන් ඒ වගේ මේ භාගතුන් වහන්සේගේ ශාසනය තුල පෙන්වන ධර්මයන් උපදවා ගැනීම පිණිස පොළොවක් වාගේ තමයි සීලය. මහා බල සම්පන්න දේවල් පිහිටවීමට පොළොවපකාර වන්න වගේ බුදුරජාණන් වහන්සේගේ ශාසනය තුල තිබෙන බල සම්පන්න දේවල් තියෙනවා. ධර්ම අවබෝධය සම්පූර්ණ කිරීම පිණිස වන බල සම්පන්න දේවල් තියෙනවා, ධර්මයන්. ඒ ධර්ම උපදවන්නට පදනම වෙන්නේ සීලය. ඒ සීලය කිලිටි නොවන සීලයක් බවට පත් වෙන්න ඕන. සීලය යලි කිලිටි වෙනවා නම් ඒබඳු සීලයක් ධර්මාබෝධයට සුදුසු බල සම්පන්න ධර්මයන් උපදවන්නට උපකාර වෙන්නේ නැහැ. ඒතොර ඒ සීලයත් යලි කිලිටි නොවන පිරිසිදු සීලයක් බවට පත් වෙනවා නම් ඒ පිරිසිදු සීලයෙන් යුක්ත කෙනා තුල ඒ සීලය මත පිහිටා ධර්මාබෝධයට උවමනා සියලුම ධර්මයන් ආර්ය සත්‍ය අවබෝධයට උවමනා අවබෝධයේ පිණිස පවතින උපකාරණ සියලු ධර්මයන් අපි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම කියලා ඉගෙන හිටින්. අන්නේ ධර්ම සියල්ල සීලය මත පිහිටා උපදව ගන්න පුළුවන්. සීලය මත පිහිටි සිත තුළ ඉපදෙනවා. ඒකෙන් අපි තේරුම් ගන්න ඕනේ එහෙමනම් සීලය ඊටාම වැදගත්, අතිශයින් වැදගත් තීරණාත්මක සාධකයක් වෙනවා ශ්‍රාවකත්වයේ උපදවා සම්පූර්ණ කර ගැනීම පිණිස. සීලය අසාර්ථක නම්, සීලය බිඳ වැටෙනවා නම්, සීලය paludu වෙනවා නම් ඒබඳු සිතක ධර්මාබෝධයට උවමනා පිරිසිදු බව නැහැ. ඒ පිරිසිදු භාවයෙන් නැත්නම් ධර්මාබෝධයට උවමනා විශිෂ්ට ඥානය ඒ සිතෙහි නැහැ. ඒ විශිෂ්ට ඥානයෙන් තොර සිතෙහි ආර්ය සත්‍ය අවබෝධයේ පිණිස උපකාරක වන ඒ බෝධිපාක්ෂික ධර්ම කිසිවක් ඉපදෙන්නේ නැහැ. එතකොට ඒ නිසා අප තේරුම් ගත යුතුයි ඒ බුදුරජාණන් වහන්සේගේ වචනේ අපි පිළිගන්නවා නම් අප තේරුම් ගන්න ඕන ධර්මාබෝධයේ පිණිස සීලය ඊට හොඳින් පිරිසුදු කර ගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා සීලය මූලික එහෙම නැත්නම් ධර්මාබෝධයේ පිණිස උමනා මූලිකම ධර්මතාවයක්. ඒ සීලය paludu නොවි සුරක්ෂිත වෙන්න ඕන. සීලය paludu වෙනවා නම් paludu වෙන්න හේතු වෙන්නේ කාමයන්ගෙන් සිත තෙත් වෙලා තිබීම. කම්සපට ගිජුව වාසය කරන සිතෙහි කාමයන් මතම යැපෙන්න බලනවා නම්, කාමයන්ගෙන්ම සතුටු වෙන්න බලනවා නම්, කාමයන්ම අගය කරමින් නම් යම් කෙනෙකුගේ සිත පවතින්නේ, ඒ සිත සීලය පරිපූර්ණ වීමට සුදුසු තැනක් නෙවෙයි. ඒ සිතෙහි සීලය බිඳෙනවා. සිත කිලිටීමක් නිසා මොනයින්ද කිලිට වෙන්නේ? කාමයන්ගෙන්. යමෙක් තුළ කාමයන්ම අගය කරන, කාමයන්ම පතන, කාමයන්ම වර්ණනා කරන, කාමයන්ටම ගිජු ස්වභාවයක් නම් තිබෙන්නේ. ඔහු කොයිතරම් සීලය ආරක්ෂා කරන් හිටියත්, කොයිතරම් සීල් රැක්කත්, සීල් සමාදන් වල හිටියත් ඒ ඔහුගේ සීලය ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ආර්ය සත්‍ය අවබෝධයේ පිණිස වන බෝධිපාක්ෂික ධර්ම ඉපදීම පිණිස, විශිෂ්ට ඥානයේ පිණිස ඒ සිත සුදුසු වෙන්නේ නැහැ. මක් නිසාද? සීලය පිරිසුදු මදි. ඇයි සීල පිරිසුදු වෙන්නේ නැත්තේ? කාමයන්ගෙන් තෙත් වූ සිතෙන් යුක්තයි. කාමයන්ට ගිජු සිතෙන් යුක්තයි. කාමයන්ම පතමින්, කාමයන්ම වර්ණනා කරමින්, කාමයන්ම සොයමින්, කාමයන් ඔස්සේම සිත දුවනවා නම් සීලය ආරක්ෂා කරගත්තා කියලා එය ප්‍රමාණවත් වෙන්නේ නැහැ. පැහැදිලි නේද? බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි, සම්බුද්ධත්වයට පෙර මහා අභිනිෂ්ක්‍රමණය කරලා
සත්‍ය සොයාගෙන යන ගමනේදී භාග්‍යවතුන් වහන්සේ පෙන්වනවා මහණෙනි මට කවදාවත් නොඇසූ අద్භූත උදාහරණ උපමා 3ක් මතක් වුණා කියනවා. උන්වහන්සේට බලන්න ඒ භාග්‍යවතුන් වහන්සේගේ ස්වභාවය අద్භූතයි. භාග්‍යවතුන් වහන්සේගේ අවබෝධය තව කෙනෙකුගේ උපකාරයකින් තොරව උපදින එකක්. ඒකයි සම්මා සම්බුදුවරයෙකුගේ ස්වභාවය. බුදුවරයෙකුගේ ස්වභාවය. තව කෙනෙකුගේ උපකාරයෙන් තොරව උන්වහන්සේ තුලම ඒ ධර්මයන් ඉපදෙනවා, පහළ වෙනවා. ඒකට හේතුව උන්වහන්සේ ඒ සම්බුද්ධත්වයේ පිණිස උවමනා පුණ්‍ය සම්භාරයේම උපදවාගෙන ඒ වෙන විට පාරමී පුරනවා කියලා අපි අහලා තියෙන්නේ ඒකටයි. ඒතර මේ පාරමී බලයෙන් ඒ උපදවා ගන්න තිබුණ සම්පූර්ණත්වයටපත් කරගෙන තිබුණ පුණ්‍ය ශක්තිය බලය නිසා පාරමී බලය නිසා උන්වහන්සේගේ සිත නැමෙනවා ධර්මයට. උන්වහන්සේට ඒ උමනා ධර්මයන් ඒ සිත තුළම පහළ වෙනවා. ඒතර උන්වහන්සේ මහා විනිශ්ක්‍රමණය කරලා සත්‍ය සොයාගෙන නිවන් පිණිස මාර්ගය සොයාගෙන යන ගමනේදී උන්වහන්සේ අපට කියා දෙනවා ඒ උන්වහන්සේට කලින් නොඇසූ උපමා 3ක් සිහි වුණා කියලා. ඒ තමයි මේ ඒ කාලේ මිනිස්සු ගින්දර උපදව ගන්නේ යම් උපකරණයක් භාවිත කරලා. ඒ උපකරණයේ වේලි කොටයක ලී කොටයක පිරිමැදීමෙන් ගින්දර මතුවෙන. එහෙනම් තමයි ගින්දර උපදවගත්තේ ඒ කාලේ. ඉතින් භාගතුන් වහන්සේ දේශනා කරනවා ඒ ගින්දර උපදව ගන්න භාවිත කරන යන්ත්‍රය අරගෙන යම් කෙනෙක් ඒ උපකරණ යම් කෙනෙක් අරන් ඇවිල්ලා වතුරේ තියෙන කොටයක් තියෙනවා. ඒ වතුරේම තියෙන කොටය අරගෙන ඒ කොටේ ඒ ගින්දර උපදව ගැනීම පිණිස වන උපකරණය පිරිමදිනවා. භාගතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි ඒ වතුරේ තියෙන කොටේ අරගෙන ගින්දර උපදව ගැනීම පිණිස ඒ උපකරණය පිරිමැද්දා කියලා ඒයින් ගින්දර ඉපදෙන්නේ නැහැ කියනවා. මහණෙනි ඒකට හේතුව කුමක්ද? මහණෙනි ඒකට හේතුව තමයි ඒ කොටේ දියෙන් තෙත් වෙලා දියේම තියෙන්නේ වතුරෙම තියෙනවා වතුරටම තෙත් වෙලා ඒ කොටේ උඩට අරගෙන එහි ගිනි උපදවීම පිණිස වන උපකරණය පිරිමැද්දයි කියලා ගින්දර ඉපදෙන්නේ නැහැ කියනවා. බලන්න ඒතර ඒ කතාව කොච්චර මේ කරුණ සහිතයිද නේද? අන්ධයාටත් ඒක තේරෙනවනේ. කනෙන් අහනකොට තේරෙනවා. ආයෙ පෙන්න ඉඳ යන්නේ නැහැ. ඊටාම පුංචි ළමයාට කිව්වත් තේරෙනවනේ මේක. ඈ? ඊටාම පුංචි ළමයාටත් මේ කිව්වහම තේරෙනව නේද? බලන්න භාගතුන් වහන්සේ ධර්මයේ තේරෙන බසෙන් අපට කියන හැටි. ඊළඟට භාගතුන් වහන්සේ දේශනා කරනවා යම් කෙනෙක් ඉන්නවා ගින්දර උපදව ගන්න බලාපොරොත්තු වෙනවා. ගින්දර උපදව ගන්නා ඒ උපකරණය ගෙනilla දියෙන් ගොඩට දාපු කොටයක් තියෙනවා. හැබැයි ඒකේ දිය සිඳිලා නැහැ. දිය පිටින්මයි තියෙන්නේ කොටේ. ඒ කොටේ පිරිමදින අර උපකරණය. මහණෙනි එහි ගින්දර උපදීද කියලා අහනවා. ඉපදෙයිද ඒකේ ගින්දර? ඉපදෙන්නේ නැහනේ. පුංචි ළමයට තේරෙනවනේ. දැන් අපේ ධර්මයේ තේරෙන්නේ නැහැ ගග අපි මේ අඬන එක ඇත්තද බොරුද? බොරුවක් නේද? ඇයි මේ බලන්නකෝ බුදුරජාණන් වහන්සේ කියන දේ අපට තේරෙනවනේ. එහෙනම් මේ තේරෙන ධර්මයේ ප්‍රතික්ෂේප කරොත් පිළිනොගත්තොත් අපට තේරෙන්නේ නැහැ තමයි. නේද? මම ඔබට ඊයේ කිව්වේ යම් මිනිසෙක් ඉන්නවා තමන්ගේ අතින්ම ඇහැ වහ ගන්නවා. ඇහැ වහගෙන කියනවා අනේ පේන්නේ නැහනේ. පේන්නේ නැහනේ කියනවා. ඒ වගේනේ භාගතුන් වහන්සේ දේශනා කරන මහණෙනි මිත්‍යා දෘෂ්ටික කඩමලු මම ඉරලා දැම්මා. හොඳට පේන්න සැලසුවා. එහෙම තියෙද්දි මේක දකින්නේ නැහැ කියනවනම්, පේන්නේ නැහැ කියනවනම් ඒක බුදුරජාන් වහන්සේට නිඳා කිරීමක් වෙනවනේ නේද? බලන්න ඒතර දියේ තියෙන වතුරෙම තියෙන කොටේ වතුරින් උඩට අරගෙන ඒ කොටේ අර ගිනි උපදවන යන්ත්‍රයේ ඒ උපකරණය පිරිමැද්ද කියලා ගින්දර ඉපදෙන්නේ නැහැ. මක් නිසාද ඒ කොටේ වතුර තියෙනවා, තෙත තියෙනවා. ඊළඟට යම් කෙනෙක් දියෙන් ගොඩ දැම කොටයක් තියෙන කොටේ තාම වතුර තියෙනවා. දිය හිඳිලා නැහැ. ඒ කොටේ ඒ උපකරණය පිරිමැද්දයි කියලත් ගින්දර ඉපදෙන්නේ නැහැ. මක් නිසාද ඒක තෙතයි. භාගතුන් දේශනා කරන මහණෙනි තව පුද්ගලෙක් ඉන්නවා ඒ ගින්දර උපදවන උපකරණය ගෙනෙලා දියෙන් ගොඩ දාලා දිය සිඳුණු කොටයක් තියෙනවා. වේලිච්ච කොටයක් තියෙනවා. අන්නේ ලී කොටේ පිරිමදිනවා යන්ත්‍රය. මහණෙනි එහි ගිනි උපදීද නැද්ද කියලා අහනවා. අපෙන් ඇහුවොත් අපි මොකද කියන්නේ? දැන් භාගතුන්ස අපෙන් අහනවා. මහණෙනි යම් කෙනෙක් ගිනි උපදවන උපකරණ ගෙනලා දියෙන් ගොඩ දාලා දිය සිඳිච්ච වේලිච්ච කොටයක් තියෙනවා. ඒ කොටේ උපකරණේ පිරිමැද්දොත් ගින්දර උපදීද නැද්ද කියලා අපෙන් අහනවා. අපට මේක නොතේරිතිද?
තේරෙනවනේ. ඒතර අපේ උත්තරේ අපට දෙන්න ගොඩාක් හිතා ඉන්න ඕනද? අහස පොළොව ගැටලන්න ඕනද? ඈ? නෑ නේද? බලන්න ධර්මයේ කොයිතරම් අපට තේරුම් ගත හැකි විදිහට භාගතුන් වහන්සේ විස්තර කරනවාද? ඒ තමයි බුදුරුන්ගේ ස්වභාවය. ඊතරම් ලේසියෙන් අපට ධර්මයේ තේරුම් කළා දීලා තියෙද්දීත් අනේ අපිට මේක තේරෙන්නේ නැහැ කියලා අපි කියනවා නම් අපි කොතරම් අඳබාලයිද? එහෙනම් අපේ ව්‍යාජ අඳබාලත්වයක් තියෙනවා නම් අපට මතු ජීවිතේ අපට ප්‍රඥාවක් කිසි කලක උපදවන්න බෑ. දෑතින් ඇහැ වහගෙන පේන්නේ නැහැ ඒක බොරුවක්මයි. ඌට යලි ඇහැක් ඉපදෙයිද? ඒ වංචාව බොරුව කරන්නේ නිකන් කෙනෙකුට නොවන බවත් අපි මතක තියාගන්න ඕන. ඒ වංචාව, ඒ ව්‍යාජසිත, ඒ රැවටිල්ල අපි කරන්නේ බුදුරජාණන් වහන්සේ වැනි අග්‍ර වූ කෙනෙකුටයි. නේද? අපිට තේරෙන්නේ නැහැ කියලා. ඒ නිසා මේ තේරුම් කරලා දෙද්දී ඊටාම ලේසි භාෂාවෙන් අපි භාවිත කරන භාෂාවෙන් අපිට තේරුම් කරලා දෙද්දී අපි තේරුම් නොගත්තොත් ඒක අපේ වරදක්. ඒක අපේ දෝෂයක්. ඒ වරද, ඒ දෝෂයේ සුළුපටු නෙවෙයි. නිසා ඒ දෝෂය අතහැරලා, ඒ වරද අතහැරලා අපි භාගතුන් වහන්සේ පෙන්වා දෙන දේ පිළිගත යුතුයි. ඒ පිළිගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඒ පිළිගත් මොහොතේ පටන් අපි ධර්මයේ දරාගත් අය බාටපත් වෙනවා. ශ්‍රද්ධාවට පැමිණි අය බාටපත් වෙනවා. දැන් මේ කියලා දුන්න උදාහරණ තුන තේරුම් ගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැනේ. එතකොට ඒකට අපිට මේ අටේ පන්තිය පාස් වෙන්න ඕනේ නැහැනේ. පහේ ශිෂ්‍යත්වයේ පාස් වෙන්න ඕනේ නැහැනේ. නේද? O level, A level, උපාධි, PhD මුකුත් ඕනේ නැහැ නේද? පහේ පන්තිය පාස් වෙන්න ඕනෙත් නැහැ. අසන ගහන්න බැරිනොත් කමක් නැහැ. නේද? අපි ධනවතෙක් වෙන්න ඕනේ නැහැ, උගතෙක් වෙන්න ඕනේ නැහැ. නිකන් සාමාන්‍ය මිනිසෙක් වුණාම ඇති උවමනා කරන දේ මේ වචන ටික දැනගන්න ඕන. මේ වචන අහලා නැත්තම් බෑ. අපි අහලා තියෙනවනේ මේ වචන. නේද? එහෙනම් අපිට මේක තේරෙනවා. දැන් තේරුම් ගන්න මේ මොහොතේම පිළිගන්න. මේ මොහොතේම පිළිගන්නේ බුදුරජාණන් වහන්සේගේ වචනයයි. එයින්ම ශ්‍රද්ධාවට පැමිණෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්වන මහණෙනි මට මේ උදාහරණ තුන මතක් වුණා. මහණෙනි ඒක මේ විදිහටයි මම තේරුම් ගත්තේ. බලන්න බුදුරජාණන් වහන්සේ ධර්මයේ තේරුම් ගන්න විදිය. මහණෙනි මම ඒක මේ විදිහට තේරුම් ගත්තා. යම් කෙනෙක් ඉන්නවා කාමයන්ගෙන් හිත තෙමිලා, කාමයන්ට යට වෙලා, ඒ යට වුණු කාමයන්ගෙන් යට උච්ච සිත මුල් වෙලා කායෙන් වැරදි කරනවා, වචනින් වැරදි කරනවා, සිතින් වැරදි කරනවා. මේ විදිහට යා දුස්චරිතයේ වාසය කරනවා. මහණෙනි ආන්ගේ දුස්චරිතයේ තුලම ඉන්න කෙනාගේ සිත ධර්ම අවබෝධයට සුදුසු නෑ. ආර්ය ශ්‍රේෂ්ඨ දෙයක් උපදවන්න ඒ සිත සුදුසු නෑ කියලා මට අවබෝධ වුණා මහණෙනි කියනවා. ත්‍රිවිධ දුස්චරිතයෙන් යුක්තව ඉන්න කෙනාගේ සිත දියෙන් තෙත් වෙලා වතුරෙම තියෙන කොටේ වගේ මහණෙනි. ඒතර බලන්න දුස්චරිතය කරනවා කාමයන්ගෙන් තෙමිලා. ඒක වතුරෙම තියෙන කොටයක්. ඒක වෙලෙනවද? වෙලෙන්නේ නැහැ. මහණෙනි මම මේ තේරුම් ගත්තා. යම් කෙනෙක් කරන දුස්චරිතය අතහැරලා සීලයට පැමිණිලා. නමුත් මහණෙනි යාගේ සීල් සමාදන් වෙලා සීලය තුල හිටියට සිතේ කාමයන්ගෙන් තෙත් වෙලා සිත තියෙන්නේ. කාම ආශාවෙන් කාමයන්ෙන් තෙත් වූ සිතෙන් යුක්තයි. මහණෙනි ආන් ඒ කෙනා අර දියෙන් ගොඩට ගත්ත කොටේ, දිය සහිත කොටේ වගේ. ඒ දිය සහිත දියෙන් ගොඩට අරගෙන තිබුණත් දිය සහිතයි නම් ඒ කොටේ ගින්දර උපදව ගන්නට ඒ කොටේ ඒ උපකරණ පිරිමැද දැකලා ගින්දර ඉපදෙන්නේ නැහනේ. ආන් ඒ වගේ මහණෙනි සිල් සමාදන් වුණාට, සීලයටපත් පැමිණුණාට සිත කාමයන්ගෙන් තෙමිලා නම්, කාමයන්ගේ යට වෙලා නම් ආන් එයා ඒ සිතත් ශ්‍රේෂ්ඨ වූ දෙයක්, ආර්ය වූ දෙයක්, ආර්ය වූ ධර්මයක් උපදවන්නට සුදුසු නෑ මහණෙනි. මට ඒ විදිහට තේරුණා කියන. මහණෙනි යම් කෙනෙක් ඉන්නවා සීලයට පැමිණිලා. ඔහු කාමයන්ගෙන් ආස්වාදයටපත් වෙන්නේ නෑ. කාමයන්ගේ ආස්වාදය අතහැරලා කාමයන්ට නැමුණු සිත නැති වෙලා ඒවා වියලිලා ගිහිල්ලා. කාමයන්ගේ තෙත් වෙලා නෑ. ඒක වියලිලා ගිහිල්ලා සීලය සොඳින් සුරකිනවා. මහණෙනි කෙනා හරියට අර දියෙන් ගොඩට අරගෙන දිය සිඳිච්ච කොටේ වගේ. දියෙන් ගොඩට අරගෙන දිය සිඳිනු කොටේ අර ගිනි උපදවන යන්ත්‍රය පිරිමැදීමෙන් ගිනි උපදිනවා. මහණෙනි ආන් ඒ වගේ සීලේ සමාදන් වෙලා ඉන්නවා. කාමයන්ගෙන් තෙත් වෙලා නැහැ. කාමයන් අතහැරලා කාමයට ඉඩ නැහැ සිටේ.
කාමයන්ගේ තියෙන දෝෂය බැහැර වෙලා මහණෙනි යන්නේ සිත ආර්ය වූ ශ්‍රේෂ්ඨ වූ ධර්මය අවබෝධ කරන සුදුසුයි කියලා මට තේරුණා. ඒ අවබෝධය මට ඇති වුණා කියලා දේශනා කරනවා. බලන්න මේ බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙන්න පෙර මහා බෝසතාණන් වහන්සේ විදිහට සත්‍ය සොයාගෙන යද්දී ඒතර සත්‍ය මෙයයි කියලා දැකලා නැහැ. නිවන් මඟ මෙයයි කියලා ඒ වෙනකොට දැකලත් නැහැ. මුණ ගැහිලා නැහැ. බලන්න එහෙම නිවන් මඟ සොයාගෙන යද්දී නිවන් මඟ සොයාගන්න බොහෝ කලකට පෙර මෙතරම් පිරිසිදු මෙතරම් නිවැරදි තව කෙනෙකුට කිසි දෝෂයක් පෙන්වන්න බැරි නුවණැත්තෙකුට කරුණු දක්වලා දෝෂයක් පෙන්වන්න බැරි ශ්‍රේෂ්ඨ ධර්මයක් තේරුම් ගත්තානේ. මේ ධර්මයේම අපට ඇති නේද පටන් ගන්න. මේ ධර්මයෙන් තොරව අපට පටන් ගන්නවත් තියනවාද? බුදුරජාණන් වහන්සේ පටන් ගත්ත විදිය බලන්න. මේ ලෝකේ ශ්‍රේෂ්ඨත්වයට පත් වූ බුදුරජාණන් වහන්සේත් පටන් ගත්ත ඒ විදිහටයි. අපි පටන් ගන්න යන්නේ එතනින් නෙවෙයිනේ. අපි මෙතනින් පටන් ගන්න කැමති වෙන්නේ නැහනේ. නේද? ඇයි බුදුරජාණන් වහන්සේ අපට ওই ධර්මයේ කියන්නේ? බුදුරජාණන් වහන්සේ අපිට තිබුණානේ මේවා මොකුත් නොකිය මහණෙනි මෙයයි පංච උපාදානස්කන්ධය. මහණෙනි පංච උපාදානස්කන්ධය අවබෝධ කරන්න. ඔබ නිදහස් වෙයි. කියලා පමණක් කිව්වනම් මහණෙනි දුක කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයටයි. මහණෙනි දුක අවබෝධ කරන්න. විශිෂ්ට ඥානින් අවබෝධ කරන්න. කියලා එහෙම විතරක් අපට කිව්වනම් අපිට දුෂ්කරයි නේද? අපිට සෑහෙන්න දුෂ්කරයි. එහෙනම් අපිට අමාරු වෙයි. අපිට දුක හිතෙයි. අපිට බය හිතෙයි. අනේ අපිට විදිහක් නැහැ නේද කියලා හිතෙයි. නමුත් බුදුරජාණන් වහන්සේ අපට එහෙම කළේ නැහැ. බුදුරජාණන් වහන්සේට අවබෝධයේ තියෙනවා මේ ලෝකයේ සිසාරා පැතිරුණු අවබෝධයක් තියෙනවා. එකල දැන් මීට අවුරුදු 2500කටත් වඩා කලදී මෙකල අපි ගැන අපේ ස්වභාවයත් බුදුරජාන් වහන්සේ දන්නවා. ඒ නිසා බුදුරජාන් වහන්සේ ගැඹුරු ධර්මය අතිශයින්ම ගැඹුරු ධර්මය පුංචි කෙනාටත් නුවණ මඳ කෙනාටත් අවබෝධ කර ගැනීම පිණිස ඒ ධර්මයේම බෙද බෙදා ඒ ධර්මයේම කොටස් වලට වෙන් කරමින් ඒ ධර්මයේම ඉස්මතු කර කර අපි සාමාන්‍ය විදිහට භාවිත කරන වචන වලින් මේ ධර්මය අපට කියලා දුන්නා. ඒ ධර්මයේ තමයි අදටත් අපි ඉගෙන ගන්නෙ. ඉතින් ඒ විදිහට අපට තේරුම් ගැනීම පිණිස අපට තේරෙන මට්ටමට අපේම භාෂාවෙන් ධර්මයේ කියා දෙද්දි අපි තේරෙන්නේ නැහැ කියලා හිතනවා නම් කියනවා නම් හඬ ගාලා කියනවා නම් අපට තේරෙන්නේ නැහැ කියලා. ඒක අපේ දෝෂයක් නේද? ඒ දෝෂේ පුංචිද? ඒ දෝෂයේ සුළුයිද? ඒ දෝෂේ අපට කොයි වගේ විපාක ඇති කරයිද? ඒ දෝෂේ අපට සැප විපාක ඇති කරයිද? මෙලෙස භාගතුන් වහන්සේ අපට තේරුම් ගැනීම පිණිසත් ධර්මයේ කියා දෙද්දී අනේ මේවා අපට තේරෙන්නේ නැහැ කියලා යම් කෙනෙක් හිතුවොත් ඒක දෝෂයක්මයි. ඒ දෝෂය අපේමයි. ඒ අපේ දෝෂෙහි විපාක සැප විපාක නම් වේ කියලා හිතන්න එපා කවදාවත්. ඒ අහිංසකකමට අනුකම්පාවක් ඒ අහිංසකකම තව කාගේවත් අනුකම්පාවට නම් පාත්‍ර වෙයි කියලා හිතන්න එපා. ඒක ව්‍යාජ අහිංසකකමක්. ඒක ව්‍යාජ මේ ස්වභාවයක්මයි. දැන් සමහරු කියනවා නේ මට තේරෙන්නේ නැහැ. මට හමාරුයි කියලා කියනවා නේද අහිංසක වෙලා මිසු. ඈ සමහරු ඇඟ පන නැතුව අනේ මට කඳ නගින්න බෑ කියනවා. සමහරු පන කඳ තියෙද්දිත් හොරට කියනවානේ. ආන් ඒ වගේමයි. මේක හොරට කියන එකක්. දැන් සමහරු ඇඟපතේ හොන්තට හයියatti තියෙනවා. වැඩකට ගියාම මට අමාරුයි කලන්තේ වගේ නැත්නම් බඩගිනි මේ කියලා අහිංසකම් පේනව නේද? ඒතර එතන ඉන්න කට්ටිය අනේ අහිංසකයා පොඩ්ඩක් ඉන්න. අපි කරන්නම් කියනවනේ. ඔයා මහන්සි වෙන්න එපා. නේද? මෙතනත් මේ බෑ බෑ කියලා කියන්නේ අහිංසකකම පෙන්නන්නේ නේ. අපි ගොඩාක් මහන්සි වෙනවා නමුත් අපට බෑ. අපි කොච්චර මහන්සි වෙනවද? කීකියා ලෝකයා තුල අනුකම්පාවක් දිනා ගන්න හදනවානේ. නේද? ලෝකයාගේ අනුකම්පාවක් දිනා ගන්න හදනවා. නමුත් ඒ අහිංසකකම ඒ අනුකම්පාව දිනා ගන්නට ගන්නා ව්‍යාජ බව සැප පිණිස අපට පවතින්නේ නැහැ. මක් නිසාද ඒක ව්‍යාජ අපම අපරවටාගෙන ලෝකයක් රවටා ගන්නා වූ ව්‍යාජ දෙයක්මයි. රැවටිල්ලක්, මුලාවක්, බොරුවක්මයි. මක් නිසාද මේ භාගතුන් වහන්සේ ඊටාම
සරලව තේරුම් ගන්න පුළුවන් විදිහට ගැඹුරු ධර්ම කියලා දීලා තියෙනවා. ඒ නිසා අපි ඒක පිළිගත යුතුයි. පිළිගත යුතුමයි. ඒ ධර්මයේ පිළිගැනීමම සැප විපාක උපදවන්න හේතු වෙනවා. බලන්න එතකොට ඒ විදිහට භාගතුන් වහන්සේ පෙන්වන දේ යමෙක් පිළිගත්තොත් ඔහු කැමති වෙනවා ධර්ම අවබෝධයේ පිණිස ආරි සත්‍ය අවබෝධයේ පිණිස වන ඒ විශිෂ්ට ඥානය ඇති කර ගැනීමට පිරිසිදු සිතක් වුමනයි කියලා ඔහු දන්නවා පිළිගන්නවා. ඒ පිරිසිදු සිත ඇති වෙන්නේ සීලයේ සුරක්ෂිත වීමෙන්. සීලය සුරක්ෂිත වෙන්නේ කාමයන්ගෙන් තෙත් නොවුණු සිතක කියලා ඔහු පිළිගන්නවා. කාමයන්ගෙන් තෙත් වූ සිත තුළ සිත තියෙද්දීම සිල් සමාදන් වුණා කියලා සිල් ආරක්ෂා කරා කියලා ඒ සීලය පිරිසිදු නෑ, පරිපූර්ණ නෑ. සීලය පිරීලා නෑ කියන්නේ අන්න ඒකයි. කාමයන්ගෙන් තෙත් වූ සිතෙන් වාසය කරනවා නම් සීලය පිරීලා නෑ. සීලය පිරීලා නැති සිතේ ධර්ම අවබෝධයේ පිණිස ඌ විශිෂ්ට ඥානෙ ඉපදෙන්නේ නෑ. දැන් අපිට මේ කරුණ පෙන්නලා බුදුරජාන් වහන්සේ අපට කෙබඳු අවවාදයක්ද මේ කරන්නේ? එයි මේ භාගතුන් වහන්සේට බෝසත් අවදීයේදී ඇති වූ කල්පනාවක්, ඒ මතක් වූ ඒ උදාහරණ උපමා ගැන අපට කියලා දෙන්නේ ඇයි? අපට කළ යුතු දේ ගැන නිශ්චිත අවබෝධයක් ඇතිවීම පිණිස නේද? ඒතර අපි නිශ්චිතයි නේද අපේ දැනුම? නේ? අපේ දැනුම නිශ්චිතයි. දැන් අපි සීලයටපත් පැමිණෙනවා, සිල්වත් වෙනවා. එහෙනම් අපිට ඊට පස්සේ සීලය සම්පූර්ණ කරගන්න ඕන. නිශ්චිතයි නේ දැනුම. සැක සංකාවක් දැන් එනවද? කුකුස් වෙනවද එතකොට? විචිකිච්ඡාවක් එනවද? නෑ. බලන්න මේ භාගතුන් වහන්සේ උත්සාහ කරන්නේ භාගතුන් වහන්සේ අනුගමනය කර දේ කියමින් ප්‍රකාශ කරමින් උත්සාහ කරන්නේ අපේ නිර්වුල් බව, අපේ සැක සංකා නැති කරලා, අපේ හිතේ තියෙන අරක මොකද්ද මේක මොකද්ද කියන ඒ සිතුවිලි නැති කරලා නිශ්චිත බවකට අපිපත් කරන්න. එහෙම නැත්නම් අපි ඍජු ස්වභාවයක් අප තුළ උපදවන්නයි භාගතුන් වහන්සේ මේ ධර්මයේ කියන්නේ. ඒතර මේ ධර්මයේ අහලා පිළිගත් කෙනා දන්නවා නිවන් මාර්ගයට පැමිණීම කොයි වගේද කළ යුත්තේ නේද? මේක පිළිගත් කෙනා දන්නවා එhmenan සීලය සම්පූර්ණ කරගත්තොත් ධර්මාබෝධයට සුදුසු සිතක් ඇති වෙනවා. සීලය සම්පූර්ණ කරගන්න නම් කාමයන්ගෙන් තෙත් වූ සිත කාමයන් බැහැර කරගන්න ඕන. කාමයන්ගෙන් තෙත් වූ සිතෙන් යුක්තව ඉඳිමින් සීලය සම්පූර්ණ වෙන්නේ නැහැ කියලා නිශ්චිත අදහස දෙනවා. තව කෙනෙකුගේ උපකාරකින් තොර අවබෝධය කියන්නේ ඒකයි. ඒ උපකාරය ලැබෙන්නේ භාගතුන් වහන්සේගේ. භාගතුන් වහන්සේගේ වචනේ පිළිපැද්ද ගමන් තව කෙනෙක් ඇඟිල්ල යනලා කියන්න ඕනේ නැහැ. ඒතර අවබෝධයක් තියෙනවා. ඒකයි තමා තුල පිහිටි අවබෝධය කියලා කියන්නේ ඒකයි. සීලයට පැමිණෙනවා. සීලය සුරක්ෂිත වෙලා සීලය නොබිඳෙන මට්ටමටපත් වෙන්න නම් කාමයන්ගෙන් තෙත් වූ සිත බැහැර වෙන්න ඕන. කාමයන්ම පතනවා නම් කාමයන්ම අගය කරනවා නම් ඒ බඳු ස්වභාවයක් නම් හිතේ තියෙන්නේ. ඒ සිත සීලේ පිරෙන්න සීලය පරිපූර්ණ වීම පිණිස සුදුසු නෑ. ඒතර කාමයන්ගෙන් තෙත් තුන කාමයන්ම පතන සිත ගැන දැනගන්නේ කොහොමද? ඒක තව කෙනෙක්ගෙන් අහලා දැනගන්න බෑ. ඒක තමාම තමාගේ සිත දැකීමෙන් තමයි ඒ ස්වභාවය දකින්නේ. ධර්මයේ තමා තුලින් දකින්න කියන්නේ ඕකට තමයි. බලන්න ධර්මයේ වෙන කොහෙන්වත් දකින්න බෑ නේද? සිත කාමයන්ගෙන් තෙත් වෙලා තියෙනවා කියලා දකින්න බෑ වෙන කොහෙන්වත්. ඒක තමන්ගේ සිත තමන්මයි දකින්නේ. තමා තුල ධර්මයේ දකින්නවා කියලා කියන්නේ ඕකටයි. යම් කෙනෙක් තමන් තුලම තමාගේ සිතේ ස්වභාවය දකින්න පුළුවන් නම් දකිනවා නම් එයා ධර්මයේ දකින්න කෙනා බවට පත් වෙනවා. එතකොට ඒ විදිහට තමාගේ ස්වභාවය තමා තුළම බලන්න උත්සාහ කරන්නේ අවංක කෙනා නේද? බුද්ධ වචනේ පිළිපදින කෙනා නේද? බුදුරජාන් වහන්සේගේ වචනේ පිළිපදිනවා නම් පිළිගන්නවා නම් ඒ අවබෝධය දරා ගන්නවා නම් ඔහු තමන් දෙසට නැමිලා බලනවා. ඒ නිවන් මාර්ගය මෙයයි කියලා දන්නවනේ. මොකද නිවන් මාර්ගයේ කාමයන්ගෙන් තෙත් නොවූ සිත උපදව ගන්න ඕන. එවිට සීලය පරිපූර්ණ වෙනවා. සීලයේ පිරුණු සිතේ ධර්ම අවබෝධයේ පිණිස වෙන විශිෂ්ට ඥානයේ ඉපදී වැඩෙනවා. එතකොට ඒබඳු සිතක් ඇති කර ගන්නට
කැමති වෙන්නේ භාගතුන් වහන්සේගේ වචනේ පිළිගත්ත කෙනා. ඔහුට වෙන වැඩ කරන්න හිත ඈත එහෙම ඉදුවන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. එක එක වැඩ සැලසුම් ඇති වෙන්නේ. අය උට කරන්න මූලික ප්‍රධාන විශාල කටයුත්තක් තියෙනවා. ඔහුගේ සිත ඒකාන්තයෙන් නැමිලා තමන් තුළට වෙන කෙනෙකුට මේ අරක මේක කියලා එයාව එහෙම ගෙනියන්න බෑ. ගමනක් යන්න එනවද? එහෙම යන්ද දුර ගමනක් යන්ද අපි වන්දනා ගමනක් කොහොම ගෙනියන්න බෑ යාව. එහෙම නැත්නම් අපි ශ්‍රම දානකට යන්ද අපි මේ ගම් වතුර ආධාර බෙදන්න යන්ද ඒව නමන්න බෑ. එහෙම නැමිලා එන්නේ නැහැ. ඇයි එයාට කරන්න වැඩක් තියෙනවනේ. ඒ වැඩේ කොහෙන්වත් නෙවෙයි භාගතුන් වහන්සේගේ වචනයත් එක්ක එයා තුල ඇති වෙච්ච එකක්. එහෙම නැත්නම් ඔහුට වැඩ කෝටියක් ඔහුට එනවා. ඒතර ඔහු කියනවා මම මේ වැඩ ගොඩකින් බැඳිලා ඉන්නේ මට වගකීම් තියෙනවා සමාජ වගකීම් තියෙනවා සමාජ සේවය ඉතින් මගේ වැඩේ කරගන්න මට බෑ. නැත්තම් මං කරලා කියනවා. මේ වැඩ නැත්තම් මම මෙලහැට කරලා. කීයක් වැඩද කියනවා. ඒක ඇත්ත හිතක්ද? ඇත්ත හිතක්ද? මොකද ඒ වැඩ භාගතුන් වහන්සේ පැවරුවාද? භාගතුන් වහන්සේ අපට පැවරුවේ මොකද්ද? තමන්ගේ සිත දිහා බලන්න. තමන්ගේ සිත පිරිසිදු කරගන්න. කාමයන්ගෙන් තෙත් වූ සිත තියාගන්න එපා. කාමයන්ගෙන් තෙත් වූ සිත කායික වාචික මානසික දුස්චරිතයට නැමෙනවා. ඒ නිසා ඒ සිත භයානකයි. ඒ සිත ඇතුව ලෝකේ ජීවත් වීම භයානකයි. දුස්චරිතයට නැමෙන සිතෙන් මිනිසුන්ට සතුන්ට සියලු දෙනාට අයහපත වෙනවා. නේද? වචනින් වැරදි කරනවා, සිතින් වැරදි කරනවා, කයින් වැරදි කරනවා. ඒ බඳු සිතක් ඇතුව සමාජයට යන්න එපා. භයානකයි කියනවා. ඒතර භාගතුන් වහන්සේ අපට මේ ජන සමාජයේටම යහපත් මිනිහෙක් හදන්නේ අපිට මේ උදව් කරන්නේ. අපි කාමයන්ගෙන් තෙත් වූ සිතෙන් දුස්චරිතයට බර වූ සිතෙන් සමාජ සේවයට බහිනවා. මොකද වෙන්නේ? මොකද වෙන්නේ සමාජ සේවයේ? වල්ගෙට ගිනි තියලා එළියට දැම්ම හනුමන් කරාට වඩා විශාල හානියක් නේද වෙන්නේ? නේද? ඒ නිසා අපි ධර්මය පිළිගන්න ඕන. අපි සමාජයට ඊටාම යහපත් මිනිසුන් බවට පත්වෙන්න ඕන. බුද්ධ වචනේ කිසි තැනක කිසි කෙනෙකුට හානි කරන මිනිසුන් නිර්මාණය කරන්නේ නැහැ. බුද්ධ වචනේ පස්සක දාලා අපි මේ ලොකු මිනිස්සු කියලා හිතලා අපි සමාජ සේවයට බැස්සහම මොකද වෙන්නේ? අපිරිසිදු දෑතින් අසූචි ගෑවුණු දෑතින් දිව්‍යසලු ඇල්ලුවත් වැඩක් නැහැ නේද? අපිට අලංකාර මිනිසෙක් වෙන්න බෑ. දිවසලු ලැබෙනවා. අසූචි ගෑවෙන අතින් අපි දිවසලු පළඳ ගත්තාම ඒ බැබලීම හොඳයිද? රාජ භෝජන, දිව්‍ය භෝජන අසූචි ගෑවුන අතින් වැළඳුවොත් ඒ අලංකාරය ඒක වටිනාකමක් වෙනවද? නැහැ. එහෙනම් අපේ සමාජ සේවාව අපි මිනිසුන් වෙනුවෙන් කරන සත්කාරය, සමාජ සත්කාරය පාරිශුද්ධ එකක් වෙන්න ඕන. අපි මිනිසුන්ට කරන උපකාරය මිනිසුන් තලන, පෙළන, හිංසාවටපත් කරන, පීඩාවටපත් කරන එකක් නොවිය යුතුයි. නේද? අද මේ මිනිසුන් සමාජ සේවා ආදී බොහෝ කරාට එයින් මිනිස්සු සතුටටපත් වීමක් පේන්නේ නැහැ. මිනිසුන් පෙළෙනවා. මිනිසුන් පීඩාවටපත් වෙනවා. මිනිසුන් බයට තැතිගෙන්නපත් වෙනවා. නේද? එහෙනම් මේ මිනිසුන් බොහෝ කලක් තිස්සේ කළ සමාජ සේවාව පාරිශුද්ධ සිතකින් වුණා නම් අද මිනිස්සු දිව්‍ය ලෝකයක ඉන්න වගේ සතු සිතින් ඉන්න ඕනේ සමාජේ. නමුත් බලන්නකො අද සමාජයේ මිනිසුන් කොයිතරම් පීඩාවෙන්ද? තරහින්, අමනාපයෙන්, වෛරයෙන් නේද? එකිනෙකා බැන ගන්නවා. අරයා මෙහෙම කළා, මෙහෙම කළා. අපි දීපල ගත්තා, අපිට වංචා කරා, අපිට රැවටුවා, අපිට බැන්න, අපිට සාධාරණයක් කරේ නැහැ. නේද? ඒ වගේ මිනිසු තුල අඳෝනාවක්, විලාපයක්, එකිනෙකාට චෝදනා කිරීමක්, තරහක්, වෛරයක්, ක්‍රෝධයක් සමාජේ පුරාම පැතිරිලා නේද? ඒ වෛරයේ, ක්‍රෝධයේ, බය, තැතිගැනීම් වලින් පිරුණු සමාජයේ තියෙන්නේ දහස් ගණනින් උපකාර ලැබුණු සමාජෙම නේද? දහසක් දෙනා උපකාර කරද්දී ඇයි මිනිසුන් මේ අරයා මෙහෙම කළා, අසාධාරණ කළා, අපට බැන්නා, අපට සැරකලා, අපට අයුක්තියක් කළා, අපට යුක්තිය කළේ නැහැ කියලා විලාප දෙන්නේ? මේ
එහෙම නැත්නම් වෛරයටපත් වෙලා තියෙන්නේ? මොකද උපකාර ඇත්තරම නොලැබිලාද? උපකාර ලැබිලා. නමුත් ඒ උපකාර සමගම දුෂ්චරිතයට බර සිතින් උපකාර ලැබෙන්නේ. හොඳ දිව්‍ය භෝජන බෙදලා තියෙනවා සමාජයට. හැබැයි අසුචි ගෑවුන දෑතින් බෙදලා තියෙන්නේ. දෑත පිරිසුදු කරගෙන නෙවෙයි බෙදලා තියෙන්නේ. ඒතර උපකාරය ලැබුණත් එයා කියනවා මේගොල්ල අපිට දුන්නේ අසුචි ගෑවිච්ච දේවල් කියලා සමාජය කෑ ගහනවා. ඒකයි මේ සමාජගත අර්බුදයක් අපට පේන්නේ. ඒ නිසා අපිත් ඉබඳුම අය බවට පත් වෙනවද කියලා අපි තීරණය කරගන්න ඕන. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකීන් අසුචි සෝදගත් පිරිසිදු දෑතින් සමාජ සත්කාර කරන ශ්‍රාවකී. බුදුරජාණන් වහන්සේගේ ශාසනය ගැන පවා අද වෙනකොට ඇතැම් අයට මේ සැක හිතෙන ස්වභාවයක් ඇති වෙලා නේද? ඕකද ධර්මය, ඕකද ශාසනය කියලා කියන මට්ටමට මිනිසුන් පෙළඹිලා තියෙනවා. මොකද මේ ඒ උපකාර එන්නේ පීඩා සහිතව. එතකොට මිනිසුන් ශාසනය ගැන වැරදි විදියට බලන්න පෙළඹිලා තියෙනව නේද? එහෙනම් අපි මේ සමාජයට උපකාර කළ යුතුයි. මේ සමාජයට අපි අතිශයින් උපකාර කළ යුතුයි. මේ සමාජයට අපි ගොඩාක් උපකාර කරන්න ඕන. හැබැයි උපකාරය පිරිසිදු සිතින් කරන්න තරම් අපි ගුණගරුක වෙන්න ඕන. අපේ සිතේ අපේ දෑතේ අසුචි ගෑවිලා නම් අපි ඒ අසුචි පිසදාගෙනමයි සමාජයට උපකාර කරන්න පෙළඹෙන්න ඕන. ඒ අසුචි තියාගෙන උපකාර කිරීම සැබෑ අනුකම්පාවක් නෑ. එතන සැබෑ අනුකම්පාවක් නෙමෙයි තියෙන්නේ. සැබෑ අනුකම්පාව නම් මුලින් Taman පිරිසිදු විය යුතුමයි. ඔබ දැකලා තියෙනවද අම්මලා ළමයින්ට කිරි දෙනවා, ළමයින් නලවනවා, ඊට පෙර ඉක්මනින් දෑත හොදගෙන යනවා. සමහරට අම්මලා වත්ත පිටේ වැඩ කරනවා, කුසියේ වැඩ කරනවා. ළමයා කෑ ගහනවා, ළමයා ඇඬුවොත් ළමයා කෑ ගහනවා නම් අම්මා දුවගෙන යන්නේ ළමයා නලවන්න හරි ළමයාට කිරි ටික දෙන්න හරි මූණකට හොදගෙන දෑත හොදගෙනනේ. දැකලා තියෙනවද? මඩ පිටින් අසුචි පිටින් ගිහලා ළමයි වඩා ගන්න අම්මලා දැකලා තියෙනවද? නෑ නේද? බලන්න සිතේ හටගත් සැබෑ අනුකම්පාව. ඒ අනුකම්පාව ප්‍රඥාවෙන් යුක්තයි. ඒ අනුකම්පාව ගුණගරුක දෙයක්. ගුණයෙන් යුක්තයි. ප්‍රඥාවෙන් යුක්තයි. අනුකම්පාවෙන් යුක්තයි. කරදරයක් අන් අයට කරදර නොවේවා, සැපතරපත් වේවා කියන මෙත් සිතින් කරුණාවෙන් යුක්තයි ඒ උපකාරය. ඒ නිසා අපේ සමාජ සත්කාරයක් අපි කරනවා නම්, මිනිසුන්ට උපකාර කරනවා නම්, ඒ උපකාරය පිරිසිදු සිතෙන් කරන්න අපි පුරුදු වෙන්න ඕන. පිරිසිදු ඊළඟට ප්‍රඥාවෙන් යුක්ත වෙන්න ඕනේ උපකාරය. කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්ත වෙන්න ඕන, අනුකම්පාවෙන් යුක්ත වෙන්න ඕන. ඉතින් ඒ විදිහට උපකාරයක් කරන්න නම් අපේ සිත පිරිසිදු කරගන්න ඕනේ. ඒකට මඟ කියන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ කවදාවත් ආත්මාර්ථකාමී මිනිසුන් බිහි කරන්නේ නැහැ ලෝකයට. ආත්මාර්ථකාමී කිසි කෙනෙකුට උදව් කරන්න එපා, ඕගොල්ලන්ගේ වැඩේ විතරක් කරගන්න කියන එහෙම ආත්මාර්ථකාමී අය නෙමෙයි ශ්‍රාවකයෝ කියන්නේ. ශ්‍රාවකයෝ කියන්නේ ඊටාම නිවැරදි මිනිසුන් බවට පත් වෙලා ලෝකයට උපකාර කරන ගුණගරුක පිරිසිදු මිනිසුන්. අන්නේ පිරිසිදු මිනිසුන් වෙන්න ඒ ප්‍රඥාවන්තය බවට පත් වෙන්න නම් අපි බුදුරජාන් වහන්සේ කිව් විදිහට මුලින් අපි අපේ කටයුත්ත කරගන්නම ඕන. ඒ නිසා බුදුරජාන් වහන්සේ ධර්ම අවබෝධ කළ පිළිවෙල ගැන කිව්ව ධර්මයේ අහනකොට නුවණ තියෙන කෙනාට තේරෙනවා මෙයයි අපත් කළ යුත්තේ. ඒ විදිහට මේ කාමයන්ගෙන් බර වූ සිත බැහැර කරමින් සීලය සම්පූර්ණ කරගන්නට ශ්‍රාවකයා කල්පනා කළ යුතුයි. ඒතරේ කාමයන් බැහැර කරගෙන සීලය සම්පූර්ණත්වයටපත් කරගත්තොත් සිත පිරිසිදුයි. පිරිසිදු සිතෙන් ආර්ය සත්‍ය අවබෝධයේ පිණිස වන විශිෂ්ට ඥානයේ ඉපදී ආර්ය සත්‍ය අවබෝධය ඉපදී සම්පූර්ණත්වයටපත් වෙනවා. ඒ විදිහට ආර්ය සත්‍ය ඉපදී ආර්ය සත්‍ය තුළ පිහිටි කෙනාට අඩු වැඩි වශයෙන් සමාජයට උපකාර කරන්න පුළුවන්කමක් තියෙනවා. මක් නිසාද? ਉਹ පිරිසිදු සිතක් තියෙන නිසා. ඔහුට තව කෙනෙක් තලා පෙලන්නේ නැතුව, පීඩාවක් උපදවන්නේ නැතුව උපකාර කරන්න පුළුවන්. ඒ හැකියාව තියෙනවා. අන්නේ ශ්‍රාවකත්වයටයි
ආර්ය ශ්‍රාවකයෝ කියලා කියන්නේ. ආර්ය කියලා කියන්නේ ශ්‍රේෂ්ඨයි. ඒ ශ්‍රේෂ්ඨත්වයටපත් වෙන්නයි ධර්මයේ තියෙන්නේ. ඒ නිසා ඔබ කවුරුත් තමන්ගේ සිත ඒ විදිහට පිරිසිදු කරගන්න තමාගේ සිත තුළ තිබෙන කිලිටි ස්වභාවයන්, කාමයන්ට බර වුණු, කාමයන් අගය කරන, කාමයන් පතන, කාමයන්ම සොයන ඒ සිත බැහැර කරගන්න ඕන. ඒ කාමයන් මත කාමයන්ම පෝෂණය වෙමින් කාමයන්ම පතන සිත බැහැර කරගන්නේ කොහොමද? භාගතුන් වහන්සේ සඳහා කළ යුතු දේ පෙන්වා දෙනවා. ඒ සඳහා කළ යුත්තේ කුමක්ද? ආර්ය සත්‍යම සිහි කිරීමයි. භාගතුන් වහන්සේ දේශනා කරනවා කාමයන්ම පතපතා කම්සපම හොයන විදිය සිතුවිලි හිතන්න එපා. කාමයන්ම පතපතා කම්සපම හොයන කාමයන්ම අගය කරන සිතුවිලි වලින් යුක්ත හිටියොත් ඒ කාමයන් අහිමුණ ගමන් තරහ හිතුවිලිත් එනවා. කාමයන්ට අපි ආස කරන ඇලුම් කරන කාමයන් ගැන හිත පතපතා ඉන්නවා. ඒවට මොන හරි වුණොත් ඒව අපට අහිමි වෙයි කියලා දැනගත්තොත් තරහ හිතුවිලි එනවා. ඊළඟට ඒ තරහ හිතුවිලි නතර වෙන්නේ නැහැ. හිංසා කරන සිතුවිලිත් එනවා. ඒතකොට කාමයන්ම මුල් කරගෙන කාම විතරක, ව්‍යාපාද විතරක, විහිංසා විතරක සිතේ එනවා. ඒ නිසා භාගතුන් වහන්සේ පෙන්නනවා ඒ වගේ සිතුවිලි හිත ඉන්න එපා. ඒ සිතුවිලි හිත හිටියොත් දුස්චරිතයට හිත බර වෙනවා. ඒ දුස්චරිතයට බර සිතෙන් කිසි කෙනෙකුට යහපතක් කරන්න බෑ. එයගෙන් සමාජයට අයහපතක්මයි වෙන්නේ. ඒ නිසා ඒ දුස්චරිතයට බර හිත නැති කරගන්න කියනවා. ඒ කාමයන් ගැන හිත ඉන්න ඒ සිතුවිලි බැහැර කරගන්න. බැහැර කරගන්නේ කොහොමද? හිතන්න ආර්ය සත්‍ය ගැන හිතන්න කියනවා. මේ තමයි දුක කියලා දුක්ඛාරය සත්‍ය ගැන හිතන්න කියනවා. මේ තමයි දුකේ හට ගැනීම කියලා දුක්ඛ සමුදය ආර්ය සත්‍ය ගැන හිතන්න කියනවා. මේ තමයි දුකේ නිරෝධය කියලා දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය ගැන හිතන්න කියනවා. මේ තමයි දුකෙහි නැතිවීම නැති කරන මාර්ගය කියලා දුක්ඛ නිරෝධ ගාමිනී මාර්ගය කියන ආර්ය සත්‍ය හතර ගැන ආර්ය සත්‍ය ගැන හිතන්න කියනවා. ඒ විදිහට ආර්ය සත්‍ය හතර තේරුම් ගන්නවා නම් ආර්ය සත්‍ය හතර ගැන සිහි කරනවා නම් ඒ ආර්ය සත්‍ය තුල පෙන්වන ධර්මයේ අපේ ජීවිතයට ගලපා බලනවා නම් අපේ ජීවිතයේ තුල ආර්ය සත්‍ය තේරුම් ගන්න උත්සාහ කරනවා නම් ඔහුගේ සිත අර කිලිටි හේදිලා යෑම පිණිස සිත කිලිටි කරන කාමයන්ට බර වූ ස්වභාවය සේදිලා යන්ට ඒ ආර්ය සත්‍ය සිහි කිරීම හේතු වෙනවා. සිත පිරිසිදු වීම පිණිස හේතු වෙනවා. ඒතර ඒ විදිහට පිරිසිදු වෙන සිත ඒ සිහි කරන තමා දරාගෙන සිටින ධර්මය තුල හොඳින්ම සිත පිහිටන්ට ඒ ආර්ය සත්‍ය ගැන අවබෝධ ඥානය ඇති වෙන්න ඒ ආර්ය සත්‍යයෙන් සිත බැහැර නොවන විදිහට හොඳින්ම පිහිටන්ට ඒ පිරිසිදු සිත උපකාර වෙනවා. බලන ධර්මාබෝධයට උපකාර වෙන සිත පිරිසිදු සිත ඉපදෙන්නේ ඒ ධර්මයෙන්මයි. ඉතින් මේ ධර්මයේ අවබෝධයේ දුෂ්කර නැත්තේ ඒකයි. දුෂ්කර කියන්නේ අපිට මේක බෑ කියා විලාප දෙන්නවත් මේ එහෙම නැත්නම් ශෝක කරන්නවත් මේ අනේ අපොයි මේ දැන් නම් මේක බෑ පස්සේ හරි කරනවා ගගා මේ අර්ථ රහිත විදිහට හිතන්න දෙයක් නැහැ. දැන් බෑ පස්සේ කරන්නම් කියලා හිතන එක අර්ථ රහිතයි නේද? අර්ථවත් දෙයක්ද ඒක? අර්ථවත් නෑ ඒක. ඒක ව්‍යාජයි නේද? එහෙම හිතන්න ඕනේ නෑ. බලන්න භාගතුන් වහන්සේ පෙන්වන ධර්මයේ කොච්චර අපට තේරුම් ගන්න පුළුවන්ද කියලා. නේ? පිරිසිදු සිතෙන් ආර්ය සත්‍ය අවබෝධ වෙන්නේ. සිත පිරිසිදු නොවෙන්නේ මොකද්ද? මේ කාමයන් ගැන සිත ඉන්න එක. කාමයන් ගැන පත ඉන්න එක. කාමයන් අගය කරන එක. භාගතුන් වහන්සේ අපට කියලා දෙනවා ඒක එපා කරන්න කියනවා. ඒක හොඳ නෑ කියනවා. ඒක අනර්ථයක්. ඒක විනාශයකට හේතු වෙනවා. මක් නිසාද කාමයන් ගැනම හිත හිතියොත් ඔය ඕක මුල් වෙලාම තරහක් ඉපදෙනවා. කපන්න කොටන්න මරන්න ඒ වගේ හිතුවිලි එනවා. එතකොට ඒ හිතන්නේ ඔතන නතර වෙන්නේ නැහැ. කයින් වචනෙන් ක්‍රියා කරන්න පටන් ගන්නවා. ඉතින් ආන් ඒ වගේ හිතක් තියන අපි ලෝකෙට උදව් කරනක අනතුරුදායකයි. අම්මට උදව් කරන්න ගියත් හිතේ තරහ ඉපදෙනවා. මේ වගේ නරක ස්වභාවයෙන් හිත තියාන අපි අම්මට බත්තක බෙදෙනවා. අම්මට බත්තක ගිහින් දෙනවා. අම්මගේ පුංචි දෝෂයක් ඕන්නෙත් නෑ නේද අම්මට කෑ ගහන්න. ඊටාම වයෝ වෘද්ධ ඇවිදගෙන යන්න බැරි දෙමාපියන්ට පරුස විදියට කතා කරන මිනිස්සු අද ලෝකේ කොච්චර ඉන්නවද? කාය බලයේ ගස්ගල් පෙරලන්න පුළුවන් තරුණයෝ
ඊටාම දුබල මවට, ඊටාම දුබල පියාට කෑ ගහන ළමයි අද ඉන්නවනේ. එකලත් හිටියා, අදත් ඉන්නවා, හෙටත් ඉන්නවා. එතකොට අපේ සමාජ සත්කාරයේ මානසිකයිද? තමන් වැදු, තමන් හැදු, තමන්ට ලේ කිරි කළ පෝපු අම්මා දුබල වෙලා ඇවිද ගන්න බෑ, වැහැරිලා ඊටාම දුකසේ වාසය කරන මව දරුවන්ට බය ඉන්න ලෝකයක් මේක. ඇයි හැඩි දෙඩි හයිහත් හිතෙන පිරිමි, එහෙම නැත්නම් හයිහත් හිතෙන ළමයි දෙමාපියන් ඉදිරියේ කෑ ගහන ලෝකයක් මේක. ඒවා අපි දැකලා තියෙන ඕන තරම්. මොකද මේ ලෝකේ අපි ඉන්නේ බ්‍රහ්ම ලෝකේ නෙමෙයි. අපි ඉන්නේ මේ ලෝකේ. අපට පේනවා. ඒකට හේතුව තමයි සිත පිරිසිදු නැහැ. ඒ අයගේ දෝෂයක් නෙමෙයි. සිත පිරිසිදු නැහැ. සිත පිරිසිදු නැත්තේ ඇයි? සිතේ තියෙන කාම ගැන කැමැත්ත. ඒතර ඒ තමන් කැමති ඒ කාමෙන් අහිමි වෙනකොට තරහ ඉපදෙනවා. තව දුරටත් ගියාම කපන්න, කොටන්න, මරන්න කියලා හිතවිලි එනවා. කාමයන්ගෙන් යුක්ත සිතවිලි පවත්ත ඉන්නකොට තමයි අර තරහ හිතේ එහෙම නැත්නම් ඒ හිංසා කරන හිතවිලිත් එන්නේ. ඒතර ඒ වගේ ස්වභාවයක් තියානම අම්මා තාත්තටවත් සලක ගන්න බෑ. අම්මා තාත්තා ඉදිරියේ ඊටා රළු ගොරහැඩි පරුස විදිහට හැසිරෙනවා මිනිස්සු. එහෙනම් ඒ අයගේ සමාජ සත්කාරය හොඳ එකක්ද? ඒ සමාජ සත්කාරය යහපත්ද? මානුෂිකයිද? ඒ නිසා තමයි බුදුරජාන් වහන්සේ පෙන්වන්නේ මිනිසුන්ට ඊටාම හොඳ සත්කාරයක් කරන්න පුළුවන්. මිනිසුන්ට ඊටාම හොඳ කාරුණික සත්කාරයක් කරන්න පුළුවන්, සමාජ සත්කාරයක් කරන්න පුළුවන්. ඔය සිතේ නරක දේවල් අයින් කරගත්තාම. නිසා බුදුරජාණන් පෙන්වන නරක සිතුවිලි, සිතේ නරක ස්වභාවය අයින් කරගන්න කියනවා. ආරි සත්‍ය තුල පිහිටන්න ඕන. ආරි සත්‍ය තුල පිහිටපුවම යලි නරක දේ ඉපදෙන්නේ නැහැ. ඒකයි ආරක්ෂාව කියලා කියන්නේ. පිරිසිදු සිත තුළ ආරි සත්‍ය පිළිබඳ අවබෝධ ඥානය ඇති වෙනවා. යලි ඒ සිත අපිරිසිදු වෙන්නේ නැහැ. බලන්න කොතරම් ආරක්ෂාවක් අපට උපදවා ගන්න භාගතුන්ස මඟ පෙන්වනවාද. අන්නේ විදිහට සම්පූර්ණයෙන් ආරක්ෂා කරගත සිතෙන් යුක්තව අපට පුළුවන් දෙමාපියන්ට ඉතා හොඳින් සලකන්න. අපට පුළුවන් සහෝදරයන් ඥාතින් ඉතා හොඳින් සලකන්න. අපට පුළුවන් ඉතා හොඳින් මිනිසුන් සලකන්න. ඒ නැතත් අපි හිතමු කාටවත් සලකන්න අපිට අවස්ථාවක් එන්නේ නැහැ, අපිට විදිහක් නැහැ, වෙලාවක් නැහැ කියලා හිතමු. අපිට පුළුවන් ඊටා පහසුවෙන් නිදා ගන්න හරි අඩුම ගන්න. නේද? තරහ සිතුවිලි වලින් කාමයන්ට බර සිතින් හිටියොත් නිදා ගන්නවත් පුළුවන්ද? බෑ නේද? නිදා ගන්නත් බෑ, නිින්දෙන් නැගිටින්නත් බෑ, පීඩයි. බලන්න ආරි ශ්‍රාවකත්වයේ බුදුරජාන් වහන්සේගේ වචනේ පිළිපැදීම කොතරම් යහපත් මිනිසෙක් නිර්මාණය කරනවාද? ඒ නිසා මේ යම් කෙනෙක් සමාජයට සත්කාර කරන්න ආසයි නම්, යම් කෙනෙක් සමාජ සේවය කරන්න ආසයි නම්, මිනිසුන්ට උපකාර කරන්න ආසයි නම්, ඔහු ඒ උපකාරය ඊටා හොඳින් කරන්න නම් ඔහු ආරි ශ්‍රාවකෙක් විය යුතුයි. අමක් නිසාද ආරි ශ්‍රාවකයාගේ සිත කෙනෙක් පෙළෙන සිතුවිලි වලින් තොරයි. කෙනෙකුට පීඩා කරන සිතුවිලි වලින් තොරයි. තමාටත් අනුන්ටත් පීඩා කරන සිතුවිලි නැත්නම් ඔහුට තව කෙනෙකුට උපකාර කරන්න පුළුවන් සුදුස්සෙක් ඔහු. තමාත් අනුමුත් පෙළෙන සිතුවිලි තමා තුළ එනවා නම් ඔහු තව කෙනෙකුට උදව්වක් කරන්න සුදුස්සෙක් නෙවෙයි. ඒ නිසා බුදුරජාන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ අන් අයට උපකාර කිරීම පිණිස වන මිනිසුන් නිර්මාණය කරන්නටයි. ආත්මාර්ථකාමී අය නිර්මාණය කිරීමක් නෙවෙයි මේ ධර්මයෙන් සිදු වෙන්නේ. අතිශයින් පරාර්ථකාමී, ලෝකේ බොහෝ දෙනාට උපකාර සහිත අතිශයින් පරාර්ථකාමී මිනිසුන් නිර්මාණය කරන්නටයි මේ ධර්මයේ තියෙන්නේ. කිසි කෙනෙක් තලා පෙලා කටයුතු නොකරන, සතුරට පවා මෙත්සිතින් කරුණාවෙන් ගුටිබෙට කකා වුණත් ඒ ගහන බණින අය කෙරේ තරහ හිතක් නැතුව උපකාර කරන්න පුළුවන් ගුණගරුක සිත් ඇති අය නිර්මාණය කරන්නටයි මේ ධර්මයේ තියෙන්නේ. ඒ නිසා මෙබඳු ධර්මයක් තියෙද්දී ඒ ධර්මයෙන් අපේ සිත අපි පිරිසුදු නොකර කරගන්න නැතුව අපි ලෝකයට උපකාර කරන්නට කියලා දඟලන දඟලිල්ල නොවන තියෙන දෙයක්. එහෙම නැත්නම්
සැබෑ අනුකම්පා සහිත ස්වභාවයක් විදිහට අපිට තේරුම් ගන්න බෑ. ධර්මයේ නැත්නම් කමක් නැහැ. ධර්මයේ නැත්නම් වෙන කරන්න දෙයක් නැහැ නේද? වතුර නැත්නම් අපිරිසිදු දෑතෙන් හරි අපිට කරන්න වෙනවා උපකාරය නේද? පිරිසිදු කර ගැනීම පිණිස වතුර තියෙනවා නම් අපිරිසිදු අතින් උපකාර කිරීම යුක්ති සහගත එහෙම නැත්නම් සාමාන්‍ය වචනෙන් කිව්වොත් යුක්ති සහගත හොඳ ශ්‍රේෂ්ඨ ක්‍රියාවක් නෙවෙයි. වතුර පෙනිපෙනීත් අපිරිසිදු දෑතින් උපකාර නොකළ යුතුයි. ඒ නිසා බුදුරජාන් වහන්සේ පෙන්වූ ධර්මයෙන් අපේ සිත පිරිසිදු කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ පිරිසිදු කරගත්ත සිත තමාටත් අනුන්ටත් උපකාර සහිතමයි. එයට කැමැති විදිහට ලෝකෙට උදව් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ නිසා ලෝකෙට උපකාර කරන්න කියලා කලබල වෙන්න එපා. ඉවසීම් රහිතව දඟලන්න එපා. Tamanගේ සිත හොඳින් පිරිසිදු කරගන්න, ධර්මයේ පුරුදු කරගන්න, බුද්ධ වචනේ දරාගෙන බුද්ධ වචනේ අනුව කටයුතු කරන්න, Taman පිරිසිදු ගුණගරුක මිනිසෙක් බවට පත් වේවි. ඒ සඳහා පරක්කු නොවි ප්‍රමාද නොවි කටයුතු කරන්න. එතකොට ඔබට ප්‍රමාද නොවීම ලෝකයට බොහෝ උපකාර කරන්න පුළුවන් වාසනාවන්ත ජීවිතයක් ඇති කරන්න පුළුවන්. ඉතින් අපි සෙත් පතනවා සිළු දෙනාටම ලෝකයට උපකාර සහිත අතිශයින්ම පරාර්ථකාමී මිනිසත් බවක් නිර්මාණය කර ගැනීම පිණිස සිළු දෙනාටම බුදුරජාණන් වහන්සේගේ ධර්මය දරා ගැනීමේ වාසනාව උදා වේවා.